right මේ බෝල්ට් දෙකම ටෝක් කරන්න 10 නිව්ටන් මීටර්ස් වලට 10 නිව්ටන් මීටර්ස් පොඩි ටෝක් රින්ච් එක පාවිච්චි කරන්න පුළුවන් අපිට 10 නිව්ටන් මීටර්ස් ගයිඩ් වල ඇතුලේ තියෙන ඒවා 14 නිව්ටන් මීටර්ස් මෙන්න මේකයි මෙන්න මෙතනයි මෙතන ගයිඩ් එකයි මෙතන ගයිඩ් එකේ බෝල්ට් එක 14 නිව්ටන් මීටර්ස් ඒ වගේම මේවා කවර් කරන කැප් එක කැප්ස් තියෙන කැප් මේ කැප් එක 25 නිව්ටන් මීටර් මේ කැප් එක මේක මෙතන තියෙනවා කැප් එකක් මේක 25 නිව්ටන් මීටර් කැප් එක ඒ වගේම කෑම් එක කෑම් බෝල්ට් එකක් 55 නිව්ටන් මීටර් 55 නිව්ටන් මීටර් and මේකේ කරව කණ්ඩෝන වට 55 නිව්ටන් මීටර් and වට කාලක් මම මේක කරද්දි පෙන්නන්නම් කියන්නම් හරියටම ක්‍රෑන්ක් බෝල්ට් එකත් මම අනිත් ටික මේ ටික ටෝක් කරලි වෙලා මම කියන්නම් කෑම් වීල්ස් වලයි ක්‍රෑන්ක් එකේ ටෝක් එක කීයද කියලා මට මේ අතින් අල්ලගෙන කරන්න බෑ මම පොඩ්ඩක් පෙන්නන්නම් ඒක කොහොමද මේ වෙන්නේ කියලාත් පොඩ්ඩක් right මෙතන දෙකෙන්නේ එක ස්පෙෂල් අර ටෝක් ස්ටාර් සොකට් එකක් මේ තියෙන එක කිට් එක ඉතින් මේ කිට් එකෙන් යූස් කරන්න මේක නම්බර් 14 නම්බර් 8 ඒක දාගන්න ඕන 10 නිව්ටන් මීටර්ස් right ඉතින් දාගන්න තද කරගන්නවා මේක ටික් ගාලා සද්ද වෙච්ච ගාම නවත්තන්න මොකද වැඩි යන්න එපා right ඒ හොඳටම ඇති right ගයිඩ් වල මේක යූස් කරන්න ඕන ටෝක් එක කත් යූස් කරන්න පුළුවන් අපිට මේ දෙකයි oh right මේක යූස් කරන්න පුළුවන් ටිකක් විතර right ඒක තමයි perfect මේක T45 අපිට යූස් කරන්න පුළුවන් right තමයි මේක 38 යූස් කරන්න නැහැ මම මේක යූස් කරනවා කියලා හිතුවා මොකද මගේ ටෝක් රින්ච් එක කාට් රින්ච් එකක් ලේසි මට මේක යූස් කරන්න. ඒතර අපි ගයිඩ් වලට දාන්නේ 14 නිව්ටන් මීටර්. right already අතින් තද කරා අතින් තද ප්‍රෝග්‍රෑම් තත්‍රම right වැඩි වගේ right ඒක හරි දැන් අපි කප් ටික දාගන්න ඕන right මේවත් තමයි කප්ස් උඩ එක ඉන්ස්ටෝල් කරගමු
ඒවා 25 newton meters. Right, 25 newton meters. රයිට්, මේ ඔක්කොම තද කරගෙන ඉවරයි. දැන් මේ ස්ලැක් එක ඇඩ්ජස්ට් කරගන්න ඕන මෙන්න මෙතනින්. මම all the way මේ කරෝ කරලා තියෙන්නේ මිලිමීටර් මැද තියෙන එක. රයිට්, දැන් ඔයගලන්ට පේනවා ඇති මේක මම හිමීට මේ බලන්න හිමීට යදෙනවා. රයිට්, දෙක අතින් තද කරගන්න, අතින් නිකන් තද කරගන්න, ටිකක් too tight වගේ ටිකක් බුරු කරගන්නවා. රයිට්, මේ ගන්නට කැරකෙන ගානට තියාගන්න ඕන පොඩ්ඩක්. මේකත් වැඩි තද කරගන්න එපා. මේක පොඩ්ඩක් විතර බුරු කරගන්න. අපිට මෙහෙම කැරකෙන ගානට තියාගත්තම ඇති. වැඩි තද කරගන්නත් එපා. රයිට්. රයිට්, මේ ගානට තියාගන්න. රයිට්, මේක එහෙම තියාගෙන දැන් අපිට තව ටූල් එකක් තියෙනවා ඉන්ස්ටෝල් කරගන්න. ඒක මම පෙන්නන්නම්. මෙන්න මේ ටූල් එක. මේ ටූල් එක තමයි අපිට ඉන්ස්ටෝල් කරගන්න මෙන්න මෙතනට. මෙන්න මෙතන ඉන්ස්ටෝල් කරගන්න ඕන. මෙන්න මෙහෙම ඉන්ස්ටෝල් කරගද්දි මේ ක්ලිප් එක, මේ ක්ලිප් දෙක වැටෙන්න ඕන මෙන්න මේ හෝල් දෙකට. මේ හෝල් දෙකට වැටෙන්න ඕන. ඉතින් බලන්න මේ තියෙන විදිය මෙන්න මේක මේ පැත්තේ, ඒ කියන්නේ මේක මෙන්න මෙතන, මේක පොඩ්ඩක් මේ මෙන්න මෙහෙම. මෙන්න මෙහෙම තමයි හෝල් දෙක තියෙන්න ඕන. පෙන්නන්න එකත්. රයිට්, මෙන්න මෙහෙම. එහෙම තියලා මේ යන දෙක දෙපැත්තෙන් දාගන්න ඕන. රයිට්, මෙන්න මේක දැක්කද පින් එක බලන්න ඕන හොඳට ගිහිලා තියෙනවද කියලා. මේක හෙලවෙන්නේ නැතුව තියෙන්න ඕන. හෙලවෙන්නේ නැතුව තියෙන්න ඕන. අපිට මේ කෑම් වීල් දෙක හෙලුණාට ප්‍රශ්නයක් නෑ. මොකද ඒකට පින් එකක් නෑ. ඒ නිසා මේක හෙලුණාට ප්‍රශ්නයක් නෑ. නමුත් මේක හෙලවෙන්නේ නැතුව මෙන්න මේ ලෙවල් එකේ තියෙන්න ඕන. ඒක මම හිතන්නේ බැලන්සින් එකක් වගේ වැඩ කරනවා මේක. ඉතින් අපි ඒක එමු තියලා තමා දැන් කෑම් වීල් එක තද කරන්න අපි බලමු. තද කරන්න. රයිට්, කෑම් වීල් දෙක ඒකට දාන්න තියෙන්නේ ඉස්සලා කිව්වා වගේම නිව්ටන් මීටර් 55 නිව්ටන් මීටර් 55 නිව්ටන් මීටර් ඉස්සලා ටෝක් රින්ච් එකෙන් දාලා ඊට පස්සේ 55 degrees ටී බාර් එකක් අරගෙන කර ගන්න 55 degrees. ඒ කියන්නේ කෙලින් තියලා වටේ කාලක් කැරකුවොත් 90ක් වෙනවා. 90 degrees වෙනවා. 90 degrees වලින් භාගයක් 45 degrees 45 වලට පොඩ්ඩක් 40 degrees 45 degrees 45 වලට පොඩ්ඩක් ගන්න. ඒ කියන්නේ මෙතන මෙහෙම ඉඳන් මෙහෙ කෙලින් ඉඳන් මෙන්න මේ වගේ. ඒ කියන්නේ
මෙහෙම කාලෙනුත් කාලක් තමා කරන්න ඕන. දාන්න මම පෙන්නන්නම් එක කියලා. ඉස්සෙල්ලා අපි මේකේ දාගමු 55 degrees. make sure කරන්න 55 තියනවාද කියලා. Right, 55 degrees. Right. Right, 55 degrees. Click करा. Then 55 Newton meter. දැම්ම 55 degrees වලට දාන්න ඕන. still ඔයා බලන්න ඕන මේක in position තියෙනව නේද කියලා. Right, යට secure කරගත්තා. ටසල් එකක් තියලා. මොකද මේ එන්ජිම දැන් අපි 55 degrees මෑන් හරවද්දි මේක ට්විස්ට් වෙනවා. ඒක නිසා යට ටසල් එකක් තිබ්බා. මම එක පෙන්නන්නම්. මේක 55 degrees දාලා ඉවරලා. මාක් කරගත්තා නම් ලේසි. දාන්න ඕන. right, 55 degrees ඒ පැත්ත හරි. right, මම මාක් තුනක් දාගත්තා. මෙන්න මේගේ මාක් තුනක් දාගත්තා. ඒතර මෙතන මේකයි කාලක්. මේ කියන කාලක් මම දෙන්න ඕන. මෙන්න මේ මැද බ්ලූ ලෙවල් එකට මෙන්න මේක. right, ඔයගලන්ට පේනවා ඇති සොකට් එකේ බ්ලූ ලෙවල් එකයි බ්ලූ එකයි එතනයි ලයින් එනවා. right, තාම පින් ටික ලස්සනට ලයින් වෙලා තියෙනවා. අර වීල් එක කරකිලා නැහැ. right, right, cam wheel දෙක හරි. දැන් පෙන්නන්නම් crank එක කොහොමද ටොක් කරන්න කියලා. right, crank bolt එක ටොක් කරන්න තමයි තියෙන්නේ. crank bolt එකේ 100 newton meters ඉස්සෙල්ලා ටොක් කළා. ඊට පස්සේ අංශක 270 degrees හරවන්න ඕන.
ඉතින් 100 නිව්ටන් මීටර් මම ටෝක් රින්ච් එකෙන් දැම්මා දාලා මේ වගේ දිග ටී බාර් එකක් ඒ වගේම 22 මිලිමීටර් හાર્ඩ් සොකට් එකක් හයි ටෙන්ෂන් සොකට් එකක් යූස් කරන්න and මේ වගේ පේනවද guys මම මේ මෙතන මාක් කරගත්තා. ඒතර මේ ලයින් එක මේ තිත තිබුණේ මෙන්න මෙතනින් දැන් මම අංශක 90 3ක් ගියා. ඒතර මෙතෙන් දැන් මෙන්න මෙතනට මේ තිතට එනකන් කැලේකුවා. හැබැයි කරකන අතරේ අනිවාර්යෙන් ඔයිල් පින් එක වරද්ද ගන්න එපා. මෙතන තව බැලන්සිං ෂාෆ්ට් එක තියෙන්නේ. මේක වැරදුනොත් මේක එහා මෙහා ගියොත් ඔයිල් බැරිලත් මේක පින් එක ගහන්න නැතුව මේක කැරකුණොත් මේ ටයිමින් එකේදී වාහනේ වයිබ්‍රේට් වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. very important මේ පින් එක. ඒ වගේම පින් එක ගලවලා ඉවරලා වෙලාම පින් එක ගලවලා ඉවරලා බලන්න ඒක උඩට පේනවද දන්නේ. පෙන්නන්නම් ඒක හිල ලයින් එකලා තියෙනවද කියලා. මේ තියෙන හිල ලයින් වල තියෙනවා. හිල ලයින් වල අනිවාර්යෙන් තියෙන්න ඕන ටයිමින් වල. නැත්තම් ඔයාලට පේනවා ඇති. නැත්තම් ලොකු ප්‍රශ්නයක්. ඒක නිසා පින් එක රයිට් මම දැන් already 100 meters දාලා 270 degrees කරකවලා තියෙන්නේ. guys මේක දැන් සබ් ෆ්‍රේම් එක නැති නිසා උඩින් එල්ලලා තියෙන්නේ රෑෂ් බාර් එකේ බ්‍රේස් එකේ. ඉතින් මේක හෙලවෙනවා. මේක මෙහෙම හෙලවෙනවා ට්විස්ට් වෙනවා. ඒක නිසා මම ජැක් එකක් මෙතනට තියාගත්තා. මොකද මෙතන මම පෙන්නන්නම් මේ ජැක් එක ගැලුවට පස්සේ මෙතන තියෙනවා ලොක් එක ෆ්ලයිවීල් ලොක් එක හයි කරලා ෆ්ලයිවීල් ලොක් එකත් most important. මෙතන තියෙනවා පින් එක. මේ පින් එකත් important. මොකද ෆ්ලයිවීල් ලොක් එක නැතුව පින් එකෙන් විතරක් තද කරන්න එපා. අනිවාර්යෙන් පින් එක කඩලා යනවා. පින් එක කඩලා යනවා එක්කෝ ෆ්ලයිවීල් එක ඩැමේජ් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් පින් එකයි ෆ්ලයිවීල් ලොක් එකයි අනිවාර්යෙන් ඕන මේ ජොබ් එකට. මම පෙන්නන ෆ්ලයිවීල් ලොක් එක මොකක්ද කියලා මම ඒක ඉස්සෙල්ලා පෙන්නුවේ නෑ. රයිට් අමතක කරන්න එපා. මෙතන ඔයිල් පම්ප් ඇඩ්ජස්ටර් එක ලූස් කරලා මේකේ ස්ලැක් එක අරගන්න. ඊට පස්සේ බලන්න මේක තද වෙලාද කියලා. රයිට් මේක යා මට කියන්න බැරුව ගියා. රයිට් මම යූස් කරා මෙන්න මේක මෙතනට හරි මෙතනට මේක මෙහෙම තියලා ඒ වගේම මෙතනට මම යූස් කරා පෙන්නන්න එක. රයිට් මෙන්න මේ වගේ කොට තුනක් එකට එකතු කරලා මෙන්න මෙහෙම තිබ්බා. ඒ කියන්නේ මේක අපි මෙහාට තද කරද්දි මේ එන්ජිම මෙහෙම යනවා මේ පැත්තට යනවා. මොකද මුකුත් මෙතන මවුන්ට් එක නැති නිසා. ඒතර මෙතනින් හෝල් කරලා එකක් තියාගත්තා. ඒ වගේම මෙතනින් මෙහාට යන්න නැති වෙන්න මෙතන තියෙන බොඩිය මෙන්න මෙහෙම කරලා ඉර කරගත්තා. ඒතර මෙතන මේක ඇවිල්ලා මෙහෙම වදිනවා. වැදිලා එක නවතිනවා. ඊට පස්සේ තමයි මම කරගත්තේ නැත්තම් සෑහෙන අමාරුයි නැත්තම් 270 degrees angle එකක් දාගන්න. ඉතින් පොඩ්ඩක් කල්පනා කරලා ඒක මේ වගේ නෝ. මොකද අර ලොකු ෆෝස් එකක් ආව තුරට උඩින් එන්ජිම වැටෙන එක වෙන්නේ. රයිට් ඒතර මේ විස්තර හරි. ඒ වගේම ඔයිල් ෆිල්ටර් එක මම ගලව ගත්තා. ඒක මතක් කරලා ප්ලේස් කරගන්න ඕන මෙතනට. මේක බෑවට පස්සේ මේක පෙන්නන්නම්. රයිට් මේක තමයි මම කිව්ව අර ලොක් එක තියෙන්නේ එතන. ෆ්ලයිවීල් ලොක් එක ඒක මෙතනට තමයි සෙට් වෙන්නේ. මේ තියෙන්නේ එක මේ දැති ටික සෙට් වෙනවා ෆ්ලයිවීල් එකට. මේක පොඩ්ඩක් පරිස්සම කරගන්න ඕන. මේක දැති ටික දාලා මේක වැටෙනවා. මේක වැටෙන නිසා තමයි මම අර ජැක් එක තියලා මෙතනින් මෙහෙම පුෂ් කරලා අල්ලගත්තේ. නැත්නම් මොකද මේක තද කරන අතර මේක වැටුනොත් ලොකු ලෙඩක් වෙනවා. ඒ වුණොත් මේ පින් එකට ඔක්කොම බර එනවා. ඒ නිසා මේක අනිවාර්යෙන් ප්‍රෙස් කරගන්න ඕන. මේක ගලව ගත්තර ගමන්නේ. මේ තියෙන යුනිට් එක. රයිට් යට හරි ක්‍රෑන්ක් බෝල්ට් එක තද කරගත්තා. දැන් තියෙන්නේ ටූල් එක. හිමීට මේ ටූල් එක ගලවලා බලමු ටයිමින්.
වෙනස් වෙලාද කියලා. right timing වෙනස් වෙලා නේ. ඒක ලස්සන තියෙනවා timing. right අපි tool එක ගලව ගන්න ඉස්සෙල්ලා adjust එක දාගන්න ඕන. මොකද අපි අර තියෙන්නේ tool එක adjust tool එක විතරයි දාලා තියෙන්නේ. original adjuster එකක් දාගන්න ඕන දැන්. right තව එක දෙයක් පෙන්වන්න ඕන. දැන් මේ ඔයගලන්ට පේනවා ඇති ජැක් ගහලා ජැක් දෙකක් ගහලා තියෙනවා. අමුතු වැඩ ටිකක් කරලා තියෙනවා මම පෙන්වන්න. දැන් මේකේ ක්‍රොස් ආම් එක නෑනේ තාම යටනේ තියෙන්නේ. එතකොට මේකේ ක්‍රෑන්ක් බෝල්ට් එකේ ඇන්ගල් ටෝක් එක දාන්න බෑ 270 degrees. මේ වගේ දෙකක් නැතුව නැත්නම් ලොකු කරදරයක් වෙනවා. ඒක නිසා මම පාවිච්චි කරා. එක එක්කෙනාට එක එක ස්ට්‍රැටජිස් පාවිච්චි කරන්න පුළුවන්. ඒගොල්ලන්ගේ නොලෙජ් එක අනුව. බට් මම යූස් කරා මෙතන ජැක් එකක් තියලා මෙතන තියෙනවා එන්ජින් මවුන්ට් එකට මම තියලා තියෙන මෙතන හිර කරලා. ඒ වගේ මෙතනින් තියලා තියෙනවා කෑලි තුනක්. මේ පැත්තට මොකද මෙහෙම හරවද්දි මෙතනින් ගිහලා මේ බොඩියට වදිනවා. ඒතර මේක ට්විස්ට් වෙන්න තියෙන්නේ මොකද ඉස්සර බ්‍රේස් එකකින් එල්ලලා තියෙන්නේ. ඒකයි මෙතන මම එකක් යූස් කරා. මෙන්න මෙතනට ෆෝස් කරගන්න. and අමතක කරන්න එපා. මේ පින් එක ගහලා තියෙන්නේ. ඒ වගේම ලොක් එක දාගෙන තියෙන්නේ. ඒ ලොක් එකේ පොඩි ගැප් එකක් තියෙනවා. ඒකට මම පෙන්නන්න. පොඩි ගැප් එකක් තියෙනවා මෙතන. පේනවා ඇති ෆ්ලැට් නියන ගහලා ඒ ගැප් එකත් ඇරියා. අනිත් එක තමයි guys මට එක දෙයක් මිස් වුණා. ඒක මම ඔයගලන්ට කියන්නම්. මේ පේනවද දැන්? මෙතන මේ ලොක් එක වැටලා තියෙන විදිය. ඇත්තටම මේක අපි මේක ඩිග්‍රීස් දාද්දි මේක මේ පැත්තට කැරකෙන්නේ. හරි ක්ලොක් වයිස් කැරකෙන්නේ. ඒක ක්ලොක් වයිස් කැරකෙද්දි ක්‍රෑන්ක් එක මෙහි පැත්තට යන්නේ. එතකොට අපි මේ ලොක් එක දාගන්න ඕන whatever මේ පැත්තෙම කීයකට. ඒ කියන්නේ මේ පැත්තම කීයකට දාගන්න ඕන. ඔයා බැරිලා මේ පැත්තේ කීයකට දැම්මොත් මෙන්න මේක මෙහෙම ටිකක් මූව් වෙනවා. ඒ මූව් වුණොත් මෙතන ගහලා තියෙන පින් එක ඇද වෙනවා. ඉතින් පින් එක ඇද වුණාට පස්සේ ගන්න නම් හරි අමාරුයි. ලොකු හේසක් දරන්න ඕන. ඇත්තටම මට පොඩ්ඩක් මිස් වෙලා එක පින් එක ඇද වුණා. මොකද මේක මම ගහන එකෙන්. නමුත් මට කියන්න ඕනේ මේක තමයි හරි විදිය. ඒක පොඩි මිස්ටේක් එකක් උනේ. පින් එක ඇදුණා විතරයි ෆ්ලයි වීල් එක ඩැමේජ් වුන්නේ නැහැ. එහෙම ඩැමේජ් වුණිත් නැහැ පින් එක තමයි ඇද වෙන්නේ. මේක එළියට පැන්නොත් ෆ්ලයි වීල් එක ඩැමේජ් වෙනවා. ඒ කියන්නේ ලොකුවට බොහොම පරිස්සම් වෙන්න ඕන මේක වැටෙන්නේ නැතුව ඇන්ගල් ටෝක් එක දාද්දි මේක වට ගන්න බෑ. මේක ටයිට් කරලා තියෙන්න ඕන. මෙතන ගැප් එකක් තියෙනවනේ. මේ බලන්න මම මේක යූස් කළා. මෙතනින් මෙහෙම උස්සලා ෆ්ලැට් එකකුත් තියලා ඒ වගේ මොන හරි ස්ට්‍රැටජිස් ටිකක් කරගන්න වෙනවා. මේක ඔයගලන්ට උදේ ටිප් එකක් වෙයි මේ වැඩේ කරද්දි. ඒ අතර මතක් කරලා මේක රිලීස් කරන්න එපා. මේක ලූස් කරලා තියාගන්න. and මේ පින් එක ගහලා තියාගන්න. මොකද බැලන්සින් එක කැරකුණොත් ෂාෆ්ට් එක කැරකුණොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. පින් එක අනිවාර්යෙන් ගහලා තියාගන්න මේ වෙන්නේ නැති වෙන්න. ඒ වගේම රයිට් ඉතින් ඕක තමයි මට ගොඩක් පෙන්වන්න ඕනේ. මෙතන කොහොමද එන්නේ කියලා. මතක් කළා මේක මේ පැත්තේ එන්ඩ් එකට දාගන්න. මොකද මේක මෙහෙම කැරකෙද්දි මෙතනට හිර වෙන්න ඕන නිසා. රයිට් ඇන්ගල් ටෝක් එක දාලා ඉවරයි. මම මේක මාක් කරලා දාගත්තා. අපි දැන් ඔක්කොම අයින් කළා. ආයි ටයිමින් චෙක් කරගන්න ඕන. හරි ටයිමින් වලට මේක අපි මොකද කරන්නේ? වට දෙකක් හෝ වටයක් කරකවලා ආයි ටයිමින් ඔක්කොම ටූල්ස් එක ගාලා මම උඩම තාම දාලා තියෙන්නේ ටයිමින් ටූල් එක. ටයිමින් ටූල් ගලවලා මේ පින්ස් ටික ගාලා වට දෙකක් කරකවලා ආයි චෙක් කරන්න හරි ටයිමින් වලට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඊට පස්සේ තමයි අපිට කන්ෆර්ම් කරගන්න පුළුවන්. හරියට මම එකක් පෙන්නන්න මොකද කියලා. රයිට් අලුත් චේන් එක දාලා තියෙන්නේ. මෙතනින් ඇඩ්ජස්ටර් එක අපේ ටූල් එකේ ඇඩ්ජස්ටර් එක සෙට් කරගෙන තියෙන්නේ. වැඩියට තද කරගන්න එපා. ලූස් එකේ තියාගන්න.
බෙල්ට් එක මෙයා කරගන්න. හරි. ඔක්කොම ටූල්ස් ටික ලොකින් පින්ස් මේ ඔක්කොම ගල්ලා තියෙන්නේ. ටයිමින් එක තියලා තියෙන්නේ. අපි දැන් වට දෙකක් කරකලා බලමු හරි ටයිමින් එකට ආයෙනවද කියලා. කිසි ප්‍රශ්නයක් නැතුව කැරකුණා. ඒගොල්ලන්ට මම පෙන්නන්නම්. ඕගොල්ලන්ට ටයිමින් වැරදුනා කියලා හිතුනොත් එකම දේ තමයි බලන්න මෙන්න මේ බාකෝඩ් එක. මෙතන තියෙනවා බාකෝඩ් එකක්. ඒ වගේම මේ කෑම් එකේ උඩ තියෙන බාකෝඩ්. මේ බාකෝඩ් දෙකම උඩට එන්න ඕන. බාකෝඩ් දෙක උඩට ආපුවම බලන්න කෑම් ලෝබ්ස් දෙක උඩට තියෙන්න ඕන. මේක එක්සෝස් පැත්ත. මේක ඉන්ටෙක් පැත්ත දෙකම උඩට තියෙන්න ඕන. කොහොමත් උඩට තමයි තියෙන්නේ. මේ බාකෝඩ් එක උඩට ඇවිල්ලා තිබුණොත් රයිට්. දැන් ඕල්මෝස්ට් වට දෙකක් කරකලා තියෙන්නේ. අපි බලමු ටයිමින් හරිද හරියටම කියලා. රයිට් දෙපැත්තම මෙතනින් සීට් වෙලා තියෙන්නේ. මෙතනින් සීට් වෙලා තියෙන්නේ. ලස්සනට ඒ ටූල් එක වැටුණා. ඒ වගේම අපි බලමු ඉස්සරහා ටූල් එක මේක පින්ස් වලට වැටෙනවද කියලා. රයිට් මේ පින් එක වැටෙනවා. මේ පින් එකත් වැටෙනවා. පින් එක වැටුණා. ලස්සනට මෙතන සීට්ලා තියෙන්නේ. මෙතන සීට්ලා තියෙන්නේ. රයිට්. අපි බලමු යට කොහොමද විස්තර ටික කියලා. රයිට්. උඩ ටයිමින් හරි. දැන් ටයිම් මාක් කරලා තියෙන බලන්න ඕන පින් එක ආයේ ගහලා ලයින් වල කියලා. රයිට් පින් එක මේ all the way යනවා. රයිට් අතනින් හරි. පින් එක හරි. ඔයිල් පම්ප් එකේ බලන්න ඕනේ යනවද කියලා. ඔයිල් පම්ප් එකෙත් රයිට්. ඔයිල් පම්ප් එකෙත් යනවා. ඔයිල් පම්ප් එකේ ලෙවල් එකත් හරි. මේවත් දන්නේ නැහැ. තියෙන්නේ. ඔයිල් පම්ප් එකේ හෝල් එක. රයිට් ඔයිල් පම්ප් එකේ හෝල් එකත් ඇති. මෙතන ටෝක් එක දාලා තියෙන්නේ. ස්ලැක්ස් මුකුත් නැහැ. හොඳට තියෙනවා. ඒ වගේම මෙතන අතේ ගන්නට තද වෙලා තියෙන්නේ. රයිට් උඩත් හරි යටත් හරි. දැන් අමතක කරන්න එපා. ස්ටේනර් එකේ 10 mm ඇනේ දාගන්න. දාලා තද කරලා සම්ප් ගෑස් කට් එක අලුත් ගෑස් කට් එකක් දාලා සම්ප් එක හයි කරන්න ඕන මේ පැත්තෙන්. සම්ප් එක හයි කරලා මේ පැත්තෙන් ඩෑම්ප් වීල් එකත් හයි කරගෙන ක්‍රෑන්ක් ෆ්‍රන්ට් වීල් එකත් හයි කරගෙන ඊට පස්සේ මේ බට ටික
මේ බට ටික මෙතන පෝට් පම්ප් එකේ බට ඒව ටික හයි කළා සබ් ෆ්‍රේම් එක උස්සලා දාගත්තා නම් යට ටික ඔක්කොම හරි ඊට පස්සේ තියෙන්නේ උඩ ටික කම්ප්ලීට් කරන්න ටයිමින් ඔක්කොම හරි දාලා ස්ටාර්ට් කරන්න තියෙන්නේ රයිට් අපි බලමු ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද ඒක වෙන්නේ කියලා